මේ කස්ටමර් වයිෆ් ගේ බර්ත්ඩේ එකට ඕඩර් කරලා තිබුණේ අපේ බෙස්ට් සෙලින් අයිටම්ස් තියෙන ගිෆ්ට් පැක් එකක්. මේකට මුලින්ම ඇඩ් වෙන්නේ Prada Paradox Intense 10 ml decant එක. මේකට තමයි දිව්‍ය ලෝක සුවඳ කියන්නේ. ඔයා මේක පාවිච්චි කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ටෙස්ට් කරලා බලන්න. මුළු ලෝකෙම තියෙන බෙස්ට් සෙලින් පර්ෆියුම් වලින් එකක්. ඊළඟට ඇඩ් වෙන්නේ Carolina Herrera Good Girl Blush එක. මේක ගැනත් ඉතින් අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. හැමෝම දන්නවා බෙස්ට්ම ලේඩිස් පර්ෆියුම් වලින් එකක් කියලා. ඊළඟට ඇඩ් වෙන්නේ My Way decant එක. My Way කියන්නේ ගොඩක් අයගේ ෆේවරිට්ම වගේම ඕනම තැනකට වෙයා කරන්න පුළුවන් පර්ෆියුම් එකක්. මේකේ තියෙන ෆ්‍රෙෂ් වයිට් ෆ්ලෝරල් නෝට්ස් වලට ගොඩක් අය කැමතියි. ඊළඟට ඇඩ් වෙන්නේ හැමෝම පිස්සුවෙන් වගේ හොයපු අරියානා ග්‍රාන්ඩේ ක්ලවුඩ් එක. ඔයා කාම් රිලැක්සින් සුවඳක් තියෙන පර්ෆියුම් එකක් හොයනවා නම් මේක තමයි ඔයා try කරන්න ඕන. අන්තිමට ඇඩ් වෙන්නේ Lancome La Vie Blue. මේක ගොඩක් අය දන්නේ නැති ටිකක් ස්වීට් ලස්සන සුවඳක් තියෙන මාරම ලොං ලාස්ටිං පර්ෆියුම් එකක්. ඊළඟට අපි පරිස්සමට මේක බර්ත්ඩේ ගිෆ්ට් එකක් විදිහට පැක් කරලා ඒ කස්ටමර්ට ලැබෙන්න සැලැස්සුවා. ඔයාටත් මේ වගේ ගිෆ්ට් පැක් එකක් ඕන නම් scentminutes.lk web අඩවියේ ගිෆ්ට් පැක් කියන සෙක්ෂන් එකෙන් ඔයාට මේවා මිලදී ගන්න පුළුවන්..